high speed machine වලට පාවිච්චි කරන්නේ DB කියන ඉදිකටු වර්ගය. ඒකේ මම දැන් මෙතන පෙන්නන්නේ DB කියන එක තියෙනවා DB1. DB1 තමයි ඉදිකටු වර්ගය. මෙතන මම පාවිච්චි කරනවා size 14B. හැම වෙලෙම ජොකී කියලා කියන machine වලට ගන්න ඕනේ DB1 කියන එක. ඒකේ ඉදිකටු size එක 14. මෙතන B කියන එක විශේෂයෙන් මම ගන්නවා. මම හැම වෙලාවෙම කියන්නේ බෝල් ෆිල්ම් යූස් කරන්නේ. එතකොට කිසි ගැටලුවක් නැහැ. මොන රෙද්ද මාරු වුණාට අවුලක් වෙන්නේ නැහැ. මොකද අපි ඇදෙන රෙද්දක් මහනවා නම් එතකොට ඉන්ඩිකටර් සැරින් සැරේ මාරු කරන්න ඕනේ නැහැ. බෝල් පොයින්ට් එකම මහුවාම ඕන රෙද්දක් මහනවා. DB පාවිච්චි කරන්න ඕනේ. එතකොට දැන් මේ බෝල් පොයින්ට් එකක් ඝනකම දේවල් මහනවා නම් අපිට 16 හරි 18 හරි දාන්න පුළුවන්. ඒ අදාළ මැෂින් එකේ නීඩල් බාර් එකේ ඉන්ඩිකටර් හයි කරන බාර් එක මාරු කරලා නැත්නම් අපිට දාන්න පුළුවන් DB 18 size එක වෙනකන් විතරයි. ඒ කියන්නේ අපි හිතමු අපි ලොකු ඝනකම එකක් මහන්න ඕනේ කියලා. එතකොට අපිට ඒකට 21 ඉන්ඩිකටුවක් දාන්න ඕනේ. size 21 ඉන්ඩිකටුවක් දාන්න ඕනේ. size එක 21 ඉන්ඩිකටුවක් දාන්න බෑ හේතුව අපේ මැෂින් එකේ තියෙන නීඩල් බාර් එකට 18ට වඩා මහත ඉන්ඩිකටුවක් දාන්න බෑ. ඒක වෙන්නේ මේ DB කියන මාදිලියේ උඩ හීනි. එතකොට මේ DB කියන මාදිලියේ තියෙනවා උඩ කොටස මහතර හදපෙක්. එතකොට එතෙන්දි කිසි ගැටලුවක් නැහැ. මේක පටලවා ගන්න එපා. ඔබ මැෂින් එකේ තියෙන DP බාර් එකක් නා. ඒ කියන්නේ සිදුර ලොකු එකක් නා DP 18න් උඩට තියෙන ඉන්ඩිකටර් සයිස් වල මේ උඩ කොටස මහතයි. එතකොට DP දාන්නත් පුළුවන්. ඊට DB දාන්නත් පුළුවන්. නීඩල් කර්ව් එක සහ නීඩල් I එක තියෙන තැන සමානයි. ඉන්ඩිකටුවේ තියෙන අනිත් දේවල් වෙනස් වුණාට පොඩි සුළු වෙනස්කම් තියෙන්නේ. ඒක නිසා කිසිම ගැටලුවකට මහන්න පුළුවන්. ඔබේ මැෂින් එක DP නීඩල් බාර් එකක් එක්ක ෆැක්ටරි එකකින්ම හයි කරලා වූ මැෂින් එකක් නම් එහෙම නැත්නම් ඊට පස්සේ DP නීඩල් බාර් එක හයි කරා නම් DB මාදිලිය වුණත් මැෂින් එක ඇවිල්ලා තියෙන්නේ DP ඉන්ඩිකටුත් දාන්න පුළුවන්. 18ට වඩා ලොකු ඉන්ඩිකටු දාන්නත් පුළුවන්. නමුත් ගොඩාක් වෙලාවට එන මැෂින් වල එන්නේ DB. එතකොට අපිට ගැටලුවක් එනවා. ඝනකම දේවල් මහන්න ගියාම ලොකු දේවල් දාන්න ඕනේ. එතකොට අපි මොකද කරන්නේ කියලා. ඕක සංකීර්ණ කරගන්න එපා. හැම වෙලෙම ගිහිල්ලා ඉන්ඩිකටර් ගන්නකොට try කරන්න හැම වෙලෙම අපි සාමාන්‍යයෙන් මහන හැම දෙයකම 16 හෝ 14 size එක හරි බෝල් පොයින්ට්ද කියලා B ද කියලා බලන්න ඒක ගන්න. ඊට පස්සේ ඝනකම දේවල් මහන්න ගියාම 18 නෙමෙයි අපිට දාන්න ඕනේ 21. එතකොට දාන්න බෑ 21 ඉන්ඩිකටර් DB 21 කියලා ගහලා තියෙන ඉන්ඩිකටර් ගෙනාවත් DP කොහොමත් උඩ කඳ මහතයි. ඒක ගෙනාවත් මැෂින් එකට දාන්න බෑ. ඒකට විකල්ප දෙකක් තියෙනවා. ඝනකම මහන්නේ අපි ලොකා කියන්නේ. පළවෙනි එක තමයි හොයාගන්න හරි අමාරුයි. DB ඉන්ඩිකටර් වලම තියෙනවා මේ උඩ කඳ මහත නැති හීනියව. ඒක හොයාගන්න පුළුවන් වුණොත් කිසිම ගැටලුවක් නැහැ. 21 වුණත් දාන්න පුළුවන් උඩ කඳ හීනි නිසා. නමුත් ගොඩක් වෙලාවට ඒක නෑ මාකට් එකේ. ඉල්ලුම අඩු හින්දා කවුරුත් ගෙන්නන්නේ නැහැ. ඉල්ලුම අඩු වෙලා තියෙන කවුරුත් දන්නේ නැති නිසා කවුරුත් කියන්නේ නැහැ නේ. ඒකත් තේරුම් කරලා දෙන්නෙත් නැහැ කියන්නෙත් නැහැ. උමනාව ඇත්තටම උමනාව තියන අය ඕක තමන්ට පර්සනල් යූස් කරන්න ගෙන්න ගන්නවා. නමුත් මාකට් එකේ ගන්න නැහැ. නීඩල් බාර් මාරු කරලා නැත්නම් මැෂින් එක ආවේ DP බාර් එකක් නෙමෙයි නම් අපිට පාවිච්චි කරන්න වෙන්නේ DB බෝල් පොයින්ට් ඉදිකටු කන්ද size 18න් එහාට පාවිච්චි කරන්න බෑ. ඔබට බැරි වෙලා හරි වෙලද පොලේ තිබිලා DB උඩ කඳ හීනි දිකටක් හම්බුනොත් යූස් කරන්න පුළුවන්.